කොහොමද අද මට ලස්සන දවසක් ඇත්තටම මේ ඉන්නේ මගේ ෂෙනා බෝනික්ගේ පැටියා. ඉතින් අද මගේ පැටියට වෙඩිබත් දුන්නා. මං හරි ආසයි මගේ පැටියට ලස්සන පාට රස කෑම හදලා දෙන්න. ඉතින් අද අප්පච්චි එයාට ඔන්න වෙඩිබත් මුලින්ම කැව්වා. මට අද හරිම සතුටුයි. මගේ සත්තලමනික්කටි. මොකද? උක්කුන් සසනේ මේ දෙන්නේ කුඩ දාන්නේ එපා චුට්ට ගම කන්න පුතේ දිව පහත් කරන්න සුදු නෝනා හොස දෙන එක මොකද මොකද සුදු මණික වව් හබ්බන් කනවද ඔයා හබ්බන් කනවද කන්නවයි පුතා ෂෙනා දිව උදේව දාන්න නෑ උතුමැණික යන්න හොඳයි කොහොමද කන්න ඉතින් මගේ පුංචි ෂෙනා පැටියට අද මම වෙඩිබත් දුන්නට මට කෑම පිළිබඳව ඇත්තටම ලොකු දැනීමක් නැහැ. මොකද මේ මගේ පළවෙනි පැටියා. ඉතින් මම හිතනවා මගේ channel එකේ ආදරණීය අම්මිලා ඇති කියලා. ඉතින් ඔයාලගේ අදහස් කොහොමද කියලා කියන්න. එතකොට බබාලට කොහොමද එයාලගේ බර වැඩි කරගන්න කෑම හදන්නේ. මම මේ වගේ දේවල් ගැන පොඩක් දැනගන්න ආසයි. ඉතින් ඔයාලගේ අදහස් කියන්න. මට ඒවා ගොඩක් වටිනවා ඇත්තටම. ඉතින් ඇත්තටම අද සමාවෙන්න ඔයාලා ලස්සන කරන්න පුළුවන් වීඩියෝ එකක් අරගෙන ආවේ නැති වුණාට ඉතින් අද මට ඇත්තටම හරිම සතුටුයි. හරිම ලස්සන දවසක් මගේ. මොකද මම හරි ආසයි මගේ පැටියට ලස්සන කෑම කවන්න. ඉක්මනට ලොකු වෙන දකින්න අම්මි කියලා කතා කරනවා බලන්න.